ගීක් යාළුවෝ හැමෝම දතායිවන් කියලා පිළිගන්නවා. හෙළ ගීක තින්ගෙන තවත් එක් වීඩියෝ එකකට. ඔන්න අද මම කතා කරන්න යන්නේ ස්මාර්ට්ෆෝන් දෙකක් ගැන. ඒ තමා ළඟදී රිලීස් වුණ, ඒ කියන්නේ මීට දවස් කිහිපයකට කලින් රිලීස් වුණ Huawei Y9S එක සහ A51 එක ගැන. ඇත්තටම ඔයාලා බලන්න ඇති මොකද්ද මේ A51 කියන්නේ කියලා. ඇත්තට මේ වෙනකොට මේ ස්මාර්ට්ෆෝන් එක ලංකාවට ඇවිල්ලා නැහැ. වර්තමානයේ ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ A10, A20, A30, A50 සහ A80 කියන ස්මාර්ට්ෆෝන් මේකේ තියෙන්නේ A50 එක අප්ඩේට් වෙලා ගොඩක් දුරට A51 එක නිර්මාණය වෙලා තියෙන්නේ. මේ මම අද කතා කරන ස්මාර්ට්ෆෝන් දෙකම 2020 ඒ කියන්නේ 2020 ඒ කියන්නේ මේ අවුරුද්ද රිලීස් වුණ ස්මාර්ට්ෆෝන්. ඇත්තටම අර ෆෝන් එක මම කලින් කිව්ව Samsung එක තාම ලංකාවට අවිල්ලා නැහැ. ඒ වගේම Y9S එක ලංකාවේදී ඔයාලට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මොකද්ද මේ ස්මාර්ට්ෆෝන් දෙකේ ෆාස්ට් කියලා. ඔයාලා හිතලා බලන්න මම මේ කරන ටෙස්ට් වලට අනුව මොන ස්මාර්ට්ෆෝන් එකද මෙතනින් ගොඩක් ෆාස්ට් කියලා. පල්ලෙහා තියෙන subscribe button click කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. එතකොට මම වීඩියෝ එක දාපු ගමන් notification එකක් ගාඩම ගන්න පුළුවන්. ඒ වගේ මේ වීඩියෝ එක යාළුවන්ට සුසු කරන මේ වීඩියෝ එක share කරන්න. අපි වීඩියෝ එකට යමු. ඔන්න අපි දැන් තමයි මේ ස්මාර්ට්ෆෝන් දෙකේ, ඒ කියන්නේ A51 එක සහ Y9S එකේ comparison එක බලන්න යන්නේ. ඇත්තට මේ තින්නේ A51 එක වඩ කැමරා හතරක් බලා ගන්න පුළුවන්. ඒ වගේම යට සාමාන්‍ය දෙයක්ම අනිත් Samsung ලගේ වගේම බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන mic එක තියෙනවා. සාමාන්‍යයෙන් මේක ගැන A51 එක Y9S එකට වඩා සාමාන්‍යයෙන් ටිකක් පොඩි. දැන් අපි බලමු Y9S එක. මේකේ කැමරා 3යි වඩ බලා ගන්න පුළුවන් වෙන්නේ. අර ස්මාර්ට්ෆෝන් එකේ කැමරා 4ක් බලා ගන්න පුළුවන් වුණා. මේකත් අරක වගේමයි පල්ලෙහා පැත්ත වලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ස්ක්‍රීන් එක වලට පේනවා මේක පැනරෝමා ස්ක්‍රීන් එකක් තියෙන්නේ. ඒ කියන්නේ ගොඩක් දුරට ස්ක්‍රීන් එකේ නොච් අඩු කරලා තිනවා. ඒ වගේම පොප් අප් කැමරා එකක් වඩ බලා ගැනීමේ හැකියාව තිබෙනවා. ඔයාලට පේනවා දැන් මේ ස්මාර්ට්ෆෝන් දෙක ඇත්තටම රන් වෙන්නේ 9.0 version එක. අපි දැන් බලමු මොන ස්මාර්ට්ෆෝන් එකද ඉක්මනටම පව ඔන් වෙන්නේ කියලා. අපි දැන් මේක ඔන් කරගමු. මේ තියෙන්නේ මේ ටර්න් ඔන් වෙන ස්පීඩ් එක. ඇත්තටම අර පව ඔන් වෙනවා කියන ස්පීඩ් එක තමයි මෙතන. හරි. ඔන් වෙනවා. අපි බලමු මොකක්ද ඉක්මනටම ඔන් වෙන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් Samsung එකෙත් අර A51 කියලා powered by Android Knox ඒ වගේම Huawei එකෙත් Android powered by කියලා හිටනවා. අපි දැන් බලමු මොන ස්මාර්ට්ෆෝන් එකද ඉක්මනටම ඔන් වෙන්නේ කියලා. හරි. ඔයාලට පේනවා Huawei එක ගොඩක් ෆාස්ට් කියලා. තප්පර 4ක් සහ තප්පර 3කට වගේ කලින් ඔන් වුණා මේ Y9S එක A51 එකට වඩා. ඒ වගේම A51 එකත් ඔන් වෙලා තප්පර 4-5ක් ෆෝන් එක ස්ටාර්ටින් කියලා වැටලා දැක්කා එක. අපි දැන් ඊළඟට කරලා බලන්න යන්නේ මේකේ RAM speed test එක. ඇත්තට මේකේ RAM speed test එක බලන්න ගිහලා මේ ස්මාර්ට්ෆෝන් එකේ අපි RAM එක සහ ROM එක බලමු. මේ තියෙන්නේ A51 එක. ඔයාලට මේකේ RAM එක 6GB සහ 256 තමයි ROM එක බලා ගන්න හම්බෙන්නේ. ඇත්තට මේකේ optimization එකත් ගොඩක් හොඳයි. Exynos chipset එකක් තමයි මෙතනදී බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම Huawei ගැන කතා කරොත් මේ Huawei Y9S එක ගැන කතා කරොත් මේකේදී වඩ බලා ගන්න පුළුවන් මේ Huawei ගේ MU එක සහ 6GB RAM එක සහ 128GB ROM එකක්. Kirin 710F කියන එක තමයි මේකේ රන් වෙන chipset එක. ඒ වගේම දැම්ම අපි බලමු මේකේ ගේම් එකක් ප්ලේ කරලා අපි දැන් බලමු Temple Run 2 ගේම් එක කොහොමද performance එක කියලා මේ ස්මාර්ට්ෆෝන් දෙක අතරේ. ඔයාලට මෙතනදී පේනවා මේ ස්මාර්ට්ෆෝන් දෙක අතරින් Temple Run 2 ගේම් එක ඉක්මනටම ඕපන් වුණා මේ Y9S එක තුල. තප්පර 1-2ක් පරක් කරලා තමයි මේ A51 එක තුල මේක ප්ලේ වුණේ. අපි දැන් බලමු මේකේ Candy Crush Saga ගේම් එක. ඔයාලට මෙතනදිත් බලා ගන්න පුළුවන් වෙන්නේ අර සිද්ධියම තමයි. මෙතනදිත් Y9S එක ගොඩක් ෆාස්ට් තප්පර 1-2ක් වගේ කලින් තමයි Y9 එක ප්ලේ වෙන්නේ. ඒ හින්දා අපිට කියන්න පුළුවන් හොඳ බෙටර් RAM performance එකක් මේ Y9S එකේ බලා ගන්න පුළුවන් කියලා. අපි දැන් බලමු මේකේ browsing speed එක. ඇත්තටම අපි Chrome එකෙන් තමයි මේක check කරන්න යන්නේ. මෙතනදී කියන්න අපි එකම Wi-Fi router එකට තමයි මේ ස්මාර්ට්ෆෝන් දෙකම සම්බන්ධ කරලා තියෙන්නේ කියලා. දැන් අපි search කරමු facebook.com කියලා මේ ස්මාර්ට්ෆෝන් දෙකේම. හරි. ඔන්න අපි දැන් බලමු check කරලා. ඔව් වල පේනවා තප්පර දෙකක්වත් තියෙන මේ Facebook කියලා ඕපන් වුණා Y9S එකේ. ඒ වගේම A51 එක ටිකක් ස්ලෝ කියලා පේනවා මේ ටෙස්ට් වලින් අපිට. අපි දැන් YouTube එක ටෙස්ට් කරලා බලමු. ඇත්තටම මාට මෙතනදිත් බලා ගන්න පුළුවන් ඉන්නේ Y9S එක තමයි ගොඩක්ම ෆාස්ට් කියලා A51 එකට වඩා. ඔන්න වීඩියෝ එක අවසානයේදී මම ඔයාලට කියනවා ඔයාලම හිතලා බලන්න කියලා මොන ස්මාර්ට්ෆෝන් එකද ෆාස්ට් කියලා. ඒ වගේම ඔයාලම තීරුම් අරගෙන ඔයා මිලදී ගන්න මොන ස්මාර්ට්ෆෝන් එකද කියලා මෙතනදී හිතලා බලන්න. එහෙනම් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්. අමතක කරන්න එපා subscribe කරන්න. ඒ වගේම හිටින්න bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවන්ට සුසු කරලා මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් හෙළගේ වීඩියෝ එකකින් හමු වෙමු.